මං ආසයි වෙඩි තියන්න. මං ආස නැවා වෙඩි තියන මට. මහජන වශයෙන් ඔබ හැමෝම වගකීමක් විදිහට LTT ත්‍රස්තවාදීන්ගෙන් තමන්ගේ ගම ආරක්ෂා කරගන්න ඕනේ. තලා! අනා නාන් වන්දද අන්ද කදේ සොල්ලල්ල නාන් වන්ද දොරු වර කදේ චොල්ල. ඉන්ද කදේ ආරම්භിച്ചද නීණ කාලத்துக்கு முன்னிருந்து. මුදු වෙන්නේ හිතාගෙන නැත් සිද්ධාර්ථ කුමාරය යශෝදරා දේවි තාල කියවව මන් දන්නේ. කොහෙද පරයතෝ යන්නේ? එක්කන් යනවා. අම්මලා පඳුරු ගානේ ලගිනකොට දරුව හදා ගන්න පුළුවන්ද? සංජීව පුෂ්පකුමාර ජාත්‍යන්තර සම්මාන ලැබී සිනමා ශිල්පියෙක්. තමන්ගේ ප්‍රථම පුළුදුල්ල සිනමා නිර්මාණය නැත්නම් ඉගිලෙන මාළෝ තහනමට ලක් වෙලා අවුරුදු 13කට පස්සේ දැන් ලංකාවේ මේ නිර්මාණය තිරගත වෙන අවස්ථාවේ ජාත්‍යන්තර සම්මාන ගන්නවක් එක්ක ලෝක පුරාම සංචාරය කළා. සංජීව මේ දවස්වල ලංකාවට ඇවිල්ලා ඉන්නවා. අයිබල් සංජීව සයිකෝ ඇත්තම ඔබ ඉදහට පුත්‍රයා මේ වෙනකොට වන් ගෝල් ෆේස් ශාලාවේ ඉගිල්ලන මාළුව තිරගත වෙනවා. ඊයතරී ඔබේ පුරුදු නිර්මාණ නිර්මාණය තිරගත වෙනකොට ඔබ ජාත්‍යන්තර සම්මාන ගණනාවක් තිනලා තවත් සිනමා සිතම් ගණනාවක් කරලා ලෝක පුරා සංචාරය කරන අද ආයි බලනකොට මේ සියල්ල ගැන තහනම ගැන මේ පුරුදු නිර්මාණය පිළිදක්වන්න ලැබෙන මේ සියල්ල ගැන ඔබට හිතෙන්නේ කොහොමද? මුලින්ම සරෝජයේ ගොඩක් ස්තුතියි මේ අවස්ථාවට ලබා දීම ගැන. මූලික වශයෙන්ම අපි සිනමා නිර්මාණය කරන්නේ ඒ සිනමා අපි සිනමා ප්‍රේක්ෂකාගාරය සමග ඒ චිත්‍රපටිය බෙදා ගන්න. අවාසනාවකට ඉගිලෙන මාළුව කියන චිත්‍රපටිය නැත්නම් ක්ලයින් පිස් චිත්‍රපටිය ඒවකට රජයේ විසින් තහනමට ලක් කරා. ඉතාම අනීතික විදිහට තමයි තහනමට ලක් කරන්නේ. ඊට පස්සේ චිත්‍රපටිය නෙවෙයි. නමුත් අවසානයේ මම අවුරුදු 12ක් ඉතහනමට පස්සේ මම බලාගෙන හිටියා කවද්ද මේ චිත්‍රපටිය මට ප්‍රේක්ෂකාලාරයක් අභිමුඛ වෙන්න. ඒ කියන්නේ ශ්‍රී ලංකාව ලෝකයේ ප්‍රේක්ෂකයෝ මේක දැකලා තියෙනවා. නමුත් ලංකාවේ සිනමා ශාලාවක ප්‍රදර්ශනය කරන්නේ කවද්ද කියන්නේ. ඒ සඳහා මම පුළුවන් තරම් හැම උත්සාහයක්ම ගත්තා. ඒ සඳහා මම ඉතාම කල්පනාකාරීව සැලසුමකට ගියා. ඉතින් තමයි අද PVR සිනමා ශාලාවේ මම ඔෆිස් එකේ මේ සීමිත දර්ශන වාර කිහිපයක් මේ චිත්‍රපටය පවත්වා. ඉතින් සිනමාකරුවෙක් විදිහට මගේ පළවෙනි නිර්මාණය ලංකාවේ රසිකයෝ නියම සිනමාද සිනමාත්මක අත්දැකීම සමග ඒක බලන එක ගැන මට තියෙන ඉතාම විශාල සතුටක්. ඒකට හේතුව තමයි මේකට මේ චිත්‍රපටයට සම්බන්ධ වෙච්ච නළුනිලියෝ කාර්ය ශිල්පීන් මේ බොහෝ අයගේ පළවෙනි චිත්‍රපටය. මේ අනිත් පැත්තෙන් මේ සම්බන්ධිත සියලු දෙනාම සම්බන්ධ වුණේ සිනමා නිර්මාණයක් සඳහා. සිනමා නිර්මාණයක් කියලා කියන්නේ ප්‍රමුඛ වශයෙන්ම සිනමා ශාලාවක ප්‍රදර්ශනය වෙන ක්‍රියාවලියක්. ඉතින් ඒක අපිට මග ඇරුණා. නමුත් දැන් අපිට ඒ අවස්ථාව කාලයකට පස්සේ හරි ලැබිලා තියෙනවා. ඒත් මට එක පැත්තකින් සිනමා කරුවෙකුට කිසියම් විදිහක සියුම් සතුටක් තියෙනවා. අවසානයේදී අපි මේ අරගලයේ කිසියම් ප්‍රමාණයකට දැයගත්ත නේද? ඔබේ ආරාධනය මටත් එදා අවස්ථාව ලැබුණා ඒ සිනමා සිත්තම නරඹන්න. තරු අතර සෙන්සර්ගේ සිරුම් සිනමා තාරකාවන් එක්ක එක එක එකට ඉඳගෙන එක නැරඹී යතුරේ දැන් මේක නැරඹුවාට පස්සේ මට හිතුනේ සංජීව ඔබ දීර්ඝ ගමනක් එදා මෙදා තුර ඇවිල්ලා තියෙනවා කියලා. ඉගිල්ලෙන මාළුවෝ චිත්‍රපටය ඔබ පාදක කරගන්න යුද්ධේ අපේ ලංකාවේ දශක ගණනාවක් අපේ ජනතාව පෙළෝ යුද්ධයට යුද්ධ සමයේ යුද එතුම් ප්‍රවති කලාපයක කතා බහක්. ඒක එක එක්තරා තුරකට මේක සම්පූර්ණ මේ කතාව ගලාගෙන යනවා. මට හිතුණා
එදා මෙදා තුළු සිනමාත්මක භාවය අතින් නබුංගල් තුළු ඇවිත් ඉන්නවා කියලා. මම කෞශල්‍යා ප්‍රනාන්දුවෙක් පොඩ්ඩක් කතා කළා. ඒ කියුණාම හරි අමාරුයි සමහරවල් දේවල් දරා ගන්න කියලා. කීප දෙනෙක් මැරෙනවා, මරා ගන්නවා, ඒ වගේම ලිංගිකත්වය ගැන තියෙන අත්දැකීම දෙක පහස. කෞශල්‍ය මට මෙහෙම දෙයක් කිව්වා. ඔසරෝ කියයි ඒක ඇත්ත නේද කියලා. ඒකනේ දෙයක් අපේ සිනමා මේ චිත්තම තුළම කියන්න උත්සාහ කළේ. එදා ඒ කටුක කලාපයේ යුද්ධයට මුහුණ දු ජනතාව පිළි වේදනාව කියන එක. ලංකාවේ යුද්ධය පිළිබඳ නිර්මාණ තනනාවක් ආවා. නමුත් යුද්ධයට ඍජුව මැදිහත්ව තමන්ගේ ජීවිතේ විශාල කාලයක් යුද්ධය සමග පොරබදුකු කෙනෙක්ින් ප්‍රකාශනයක් ආපු අවස්ථාව ලංකාවේ නැහැ. පළවෙනි අවස්ථාවට තමයි ඇත්තටම මගේ සමස්ත ළමා කාලයම දිනුන යුද්ධයේ පසුබිම. ඒත් මම දැකලා තියෙන මගේ ජීවිතේ යුද්ධයත් එක්ක තිබුණු බැඳීම. ඒත් මගේ සහෝදර සහෝදරිය, මගේ මිත්‍රයෝ තරපින් නැති වෙච්ච ඥාතීත මිත්‍රාදීන් ගුරුවරු මේ සියලු දෙනෙක්ගේම ජීවිතවලට මේ යුද්ධය බලපාපු විදිය ගැන මට ඉතා හොඳ අවබෝධයක් තියෙනවා. ඒකට මට නිර්මාණකරුවෙක් විදිහට මම නිර්මාණ ප්‍රවේශයකට යනකොට මට ඒ සැබෑ අත්දැකීම් තුලින් අත්විඳින්න පුළුවන්කමක් නැහැ. ඒකට ඒක මම කිසියම් විදිහක සෞන්දර්යාත්මක ප්‍රකාශනයක් විදිහට තමයි ගේන්නේ. මේ විශේෂ අදාළ නම් මේ ප්‍රකාශනයේ බොහෝ වෙලාවට මම කරේ ඒක සැබෑ යථාර්ථය මේ නිත්‍ය ප්‍රතිත්‍ය ස්වභාවය නියත වශයෙන්ම ලංකාවේ සමාජයට එනත ලෝකයට ප්‍රකාශ කළ යුතුයි. ඒ වගේම යුද්ධයේ ඇත්ත ස්වභාවය මොකක්ද කියන එක සිනමා කාචයක සටහන් විය යුතුයි කියලා මම විශ්වාස කරනවා. මොකද සිනමා කාචයක සටහන් වෙනවා කියන්නේ ඒක එක්තරා විදිහක ඉතිහාසගත වෙන අවස්ථාවක්. ඉතින් ඒ නිසා මම උත්සාහ කළේ ඇත්තටම මම කරපු දෙයක් නෙමෙයි, මේ ප්‍රචණ්ඩත්වය නිර්මාණය කරන්නේ මම කරපු දෙයක් නෙමෙයි. මේ ප්‍රචණ්ඩත්වය කියන්නේ අපේ සමාජය තුළින් පැනනැගිච්ච. එතකොට මම කරපු දේ තමයි මේ පැනනැගිච්ච ප්‍රචණ්ඩත්වයේ බලපෑම කොතෙක්ද කියලා ලෝකය හමුවේ ඉදිරිපත් කරන ලෝකයට දකින්න සලස්වන. මොකද නැත්තම් මේ ප්‍රචණ්ඩත්වයේ මේ කුරිල් බව ඇත්තටම දන්නේ ඒ කුරිල් බව මුදාහරපු අය සහ ඒ කුරුල්කම අත්විඳු මිනිසු පමණයි. නමුත් දැන් මුළු ලෝකෙම දන්නවා ඒ ඇත්ත ස්වභාවය මොකක්ද. සංජීව ඔබ ඉපදිලා හැදිලා වැඩෙන්නේ තිකුණාමල දිස්ත්‍රික්කයේ. තිකුණාමලය කියන්නේ අපේ නැගෙනහිර පළාතේ, කියන්නේ තිකුණාමලය, මඩකල ගුවන්පාර මේ දිස්ත්‍රික්ක තුන ප්‍රධාන වශයෙන්ම ජාති තුනම සමාන වශයෙන් ජීවත් වෙන කලාපයක්. ඒ වගේම මේ නිසාම අපි ගන්නවා කරුණා සහ පිල්ලයන් වගේ කණ්ඩායම්වල එක ඒ යුද්ධයේ තරුණ වැටකෑම් වලට ලක්ෂ කලාපයක්. මම හිතන්නේ සංජීව මම ඒ චිත්‍රපටයේ මම එදා කිව්ව මේක දෙක දානම දෙයක් තමයි කාන්තාව මේ යුද්ධයත් එක්ක වැටකපු ආකාරය, ඔබ මේ ඉදිරියට ගියන ආකාරය. ඒතර ආකාරයකට මම කියන්නේ යථාර්ථවාදී ප්‍රකාශන රටාවක් තුළින් මේ කතාව ඔබ කියනවා. ලිංගික පහස අහිමි වෙන කාන්තාව, සැමියා නැති වෙලා දරුවෝ ගණනාවක් හදාගෙන ජීවත් වෙන්න දරුණු අරගලයක ඉඳන කාන්තාව. ඒ වගේම ලිංගික අපයෝජනයට ලක් වෙන කාන්තාව. මේ කාන්තාව කියන දේ කාන්තාවගේ දේ මේ වේදනාව ඔබ පුදුම කදිම පුදුම කදිම විදිහට නිරූපණය කරනවා කියලා මට හිතෙනවා. දැන් ඔබේ පුද්ගලිකත් දෙකීම කොහොමද කාන්තාව හා සම්බන්ධව? මම කියන්නේ යුද්ධය හා කාන්තාව කියන එක සම්බන්ධයෙන් මගේ පවුලේ සහෝදරියන් විතරක් පස් දෙනෙක්. මගේ වැඩිමහල් සහෝදරිය නැති වුණා. සහෝදරයන් හතර දෙනෙක්. එතකොට මගේ අම්මා ඉන්නවා. මගේ අම්මගේ පවුලේ සහෝදරයෝ හතර දෙනෙක්. එයාගේ වැඩිහිටි සහෝදරයෙක් ඉන්න එයා එල්ටීටී විසින් ඝාතනය කරා. මගේ මාමා. එයා ඔය 1980 ගණන් මුල්ම කාලේ ලංකාවේ මුලින්ම එල්ටීටී එක ඝාතනය කරපු සිංහල පුරවැසියන්ගෙන් එක්කෙනෙක් තමයි මගේ මාමා. එයා ඔය තඹලවන්නේ තියෙන කෝවිල් ඇඩි කියලා ගම්මානයක් ඒක තමයි එයාව ඝාතනයට ලක් කළා. ඉතින් ඊළඟට මගේ ගම්මානේ ඒ විශාල පිරිසක් කාන්තාව මම විදියේ උල්පත්වය කියලා පුඩා ගම්මානේ. එතකොට මම දැකලා තියෙන මේ කිසියම් සිදුවීමක් වුණොත් මේ කාන්තාව තමයි ඉස්සෙල්ලාම එන්නේ ඒ වේදනාව ප්‍රකාශ කරගෙන. ඊළඟට මම දැකපු දේ තමයි සරතයි මගේ ජීවිතේ මම පළවෙනි සැරේට කිසියම් විදිහක ලිංගික සංසර්ගයක් යෙදුණු අවස්ථාවක් මිනිස්සු මම දැක්කේ මේ යුද්ධය පසුබිම. තොර මට අවුරුදු අන්තිමට අවුරුදු 9ක් විතරයි. මම එක අවස්ථාවක් දැක්කා හමුදා සොල්දාදුවේ මම දන්න කාන්තාවක් සමග බිඳුණු කැඩුණු ගයක් ඇතුලේ රමණේ ඉඳලා. ඒක මට ඇත්තටම මම කවදාවත් දැකලා තිබුණ නැති සිදුවීමක්.
දැන් මේ සිදුවීම දැක්කට පස්සේ මාතුළු විශාල බියක් සහ කම්පනයක් හිතුණා. මොකද මම එවැනි සිදුවීමක් කවදාවත් දැකලා තිබුණේ නැහැ. දැන් මේ සිදුවීම කුමක්ද කියන එකවත් මට අවබෝධයක් තිබුණේ නැහැ. නමුත් මම දැක්කා මම දැකේ ළමා කාලේ. ඔබේ ළමා කාලේ. මගේ ළමා කාලේ. එතකොට මට අවුරුදු 10ක්වත් නැහැ. එතකොට දැන් මට මේ සිදුවීම මම මොකද මම මේ මුදස්සොත් දුරව දන්නවා. මම දැකලා තියෙනවා. right? ඔහු මගේ ගේ ඉස්සරහ තිබුණ හමුදා කඳුර. එතකොට හමුදා කඳුරේ හිටපු සොල්දාරයෝ. එතකොට මම කිසියම් විදිහක ශ්‍රතිමය අධ්‍යක්ෂකයෙක් වුණා. මට කියන්න තේරෙන්නේ නැහැ මොකද ඒ කාන්තාවක් මම දන්නවා. දැන් මට ගෙදරට ඇවිල්ලා කියන්න තේරෙන්නේ නැහැ මේ අධ්‍යක්ෂක මොකක්ද කියලා. දැන් ඒක මම ළමා කාලේ මගේ ජීවිතය අධ්‍යක්ෂක වූ ඉතාම ඛේදනීය සිදුවීමක්. නමුත් අද මම දන්නවා ඒක බලපෑම මගේ මනසට කොච්චර තියනවද කියලා. ඒකට එහෙම අධ්‍යක්ෂින් කියන කෙනෙකුට තමන් නිර්මාණකරුවෙක් බවට පත් වුණාට පස්සේ තමන්ගේ මතකයේ තියෙන අධ්‍යක්ෂින් වලින් මිදෙන්න අමාරුයි. ඒ අධ්‍යක්ෂින් එක්තරා විදිහක ඒ මතක ගබඩාව තමන්ගේ නිර්මාණ පෝෂණය කරන තෝතන. ඉතින් මම ඒකෙන් තමයි මම ප්‍රවේශය ගත්තේ. මොකද මේ සිදුවීම් අපි සටහන් කරලා කියන්න ඕන අපේ ජීවිතේ. ඒක අපි කාටවත් විරුද්ධව කරන දෙයක් නෙමෙයි. අපි ඒ කිරීම තුළින් අපිට කිසියම් විදිහක සමාජයට ඒ ආයතනවලට කිසියම් විදිහක දැනුම් දීමක් කරන්න පුළුවන්. අපේ හැසිරීම අපි කොයි විදිහට පාලනය කරන්න ඕන කියලා. මොකද අපිට කියන්න බෑ සරෝජයි තව අවුරුදු 10කින් අපේ රටේ යුද්ධයක් ඇති නොවේ කියලා. අපිට කියන්න මොකද මනුෂ්‍ය හැසිරීම වල ස්වභාවය අපිට එහෙම ලේසියෙන් ප්‍රෙඩිකට් කරන්න පුළුවන් නෑ. පුළුවන් දෙයක් නෙවෙයි. ඒ නිසා කිසියම් හේකින් කිසියම් දෙයක් ඇති වුණොත් ඒ තත්ත්වයේදී අපේ මනුෂ්‍ය සමාජයේ මුහුණ දිය යුත්තේ කෙසේද කියන එකට අපි කිසියම් විදිහක අධ්‍යක්ෂින් ඉක්උතු කරගත යුතුයි. ඉතින් මම හිතනවා මේ චිත්‍රපටිය ෆ්ලයින් ෆිෂ් ඒ විදිහේ අධ්‍යක්ෂින් සම්පාදනය කරන්න පුළුවන් චිත්‍රපටයක්. ඔබ මේ ලිංගිකත්වය කියන කරුණ මතු කරාම මම හිතනවා ඔබේ නම ආයුගයේදී ඒ දැකපුදී ඒක සත්‍වසිද්ධිය සිදුන දෙයක් කියලා. ඇත්තම යුද්ධයක සාමාන්‍ය යුද්ධයක එන එක දෙයක් තමයි ලිංගික අපයෝජනය කියන එක. නැත්තම් කාන්තාව එක්ක කාන්තාවගේ ස්වාමියා යුද්ධයට ගිහිල්ලා එහෙම නැත්තම් යුද්ධයේදී මැරිලා ඒ නිසා ඒ කාන්තාව කියන්නේ ලෝකේ පුරාම සිදු වෙච්ච දේ. ඇමරිකාව, වියට්නාම්, ඇමරිකාව ආක්‍රමණය අවස්ථාවේ හෝ ඉරාක් ආක්‍රමණය අවස්ථාවේ හෝ ප්‍රදේශය අල්ලාපත් කරගන්න හමුදාව ප්‍රදේශයේ කාන්තාව ලිංගික අපයෝජනයට ලක් කෙරේ. ඒක එක පැත්තක්. අනිත් පැත්තෙන් තමයි තනි වෙන කාන්තාව උදේකලා වෙන කාන්තාව ඇයට ලිංගික අවශ්‍යතාවය කියනවානේ. ඒ නිසා දෙපිඩි කියන්නේ දෙගිඩියාවක ඉන්නා දෙපිඩි නේ දෙගිඩියාවක ඉන්නා. මට දරුවෝ ඉන්න මම මේ දෙක කළේ නැහැ. නමුත් අනිත් පැත්තෙන් ඇයට අවශ්‍යතාවය තියෙනවානේ. ඊළඟ දේ තමයි එතෙන්දි මම දැක්කේ එකත් එක්ක මතුවේ ප්‍රචණ්ඩ. අපි දකින්න සෝදාදු වගේ අර ග්‍රාම ආරක්ෂක වටයාගේ දෙගිඩිය කපා දමන තරමට වෛරයක් මේ කාන්තාව තුළ මතුවේ. ඒකත් මේ මේ ලිංගිකත්වය චිත්‍රපටය තුළ ඔබ මේ තරම් මේ ආකාරයට මතු කිරීම ඔබ දකින කොහොමද? ඇයි එහෙම කරන්නේ? මම හිතනවා ඇත්තටම බලය සමග තියෙන සම්බන්ධතාවයක් ඒක කියලා. ඒ කියන්නේ ගමකට ආවට පස්සේ ඒක හටත් පොදි. ඒ කියන්නේ මේ අපි හැමෝම මේ මම හිතනවා දෙමළ සමාජයේ එල්ටීටීකින් පීඩාවට පත් වුණා වගේමයි සිංහල සමාජයේ හමුදාව තුළ කිසියම් විදිහකට පීඩනයට පත් වුණා. ඒක ඇවිල්ලා මේ හමුදා වෙන මේ ආයතනයේ ප්‍රශ්නයක් මේ කියන්නේ ඒකේ ව්‍යුහයේ ප්‍රශ්නයක්. කියන්නේ මේ තනි පුද්ගලයන් ප්‍රශ්නයක් නෙවෙයි. ඒ ව්‍යුහයේ ප්‍රශ්නය. මොකද ඒ ව්‍යුහය ඇතුළට ගියාට පස්සේ අපි හැමෝටම කිසියම් විදිහක බලයක් ආරෝපණය වෙනවා. අපි මේ බලය කිසියම් විදිහකට උරගා බලනවා සංඥානිකව හෝ අවිඥානිකව. ඉතින් ඒ නිසා මට මතකයි දැන් අපි ඉති කුඩා ගම්මානවල ගම්මක. එතකොට ඒ හමුදා ඛණ්ඩයක් වැමුණාම අපිට ඒගොල්ලෝ ඇත්තටම වීරයෝ. වීරයෝ කියන්නේ ඒ අය තරම් උදාහරණයක් විදිහට දැන් අපේ ගම්වල ඉන්න හිටපු අය වැඩි හිටු පිරිමින් පානය කරන්නේ බීඩි. එතකොට ඒගොල්ලෝ දුලක් පිට කාලා ඒගොල්ලන්ගේ බීජය. එතකොට ඒ ස්වභාවය සම්පූර්ණ වෙනස්. එතකොට ඒගොල්ලෝ හරියට ඇතන් පිරිමින් නියපොතු කපන්නේ නැහැ, කොණ්ඩෙ කපන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ගේ තියෙන අර කිසියම් විදිහක පිරිසුදුකමත් එක්ක ඉන්න සමහර ගැටලුත් තියෙනවා. පෞරුෂය, right?
නමුත් අපිට ගමකට ආවට පස්සේ අර දැන් මේ හමුදා නිලධාරීන් ඒ වගේ අය ඒගොල්ලෝ ඉතාම පිළිවෙලට ඉන්නේ සර්වජේ. එතකොට ඒගොල්ලෝ හොඳට කොණ්ඩේ කපලා නියපොතු කපලා ඒගොල්ලෝ බොන්නේ බීඩි නෙමෙයි සේන ක්ලාස් එකක් වගේ නේද? එතකොට ගමට ඒක එලිට් ක්ලාස් එකයි. එතකොට මේක විශාල විදියක අර මේ ගම ඇතුළට කිසියම් විදියක විශාල බල කේන්ද්‍රයක්. මේ බල කේන්ද්‍රයක මේ ගමේ ඉන්න සියලු දෙනා බේදයකින් තොරව ආකර්ෂණය වෙනවා. ඔව් එන්නේ බලේ පොත් එක්ක නේ කොහොමද පොත් එක්ක බලයක් තියෙනවනේ බලයක් කියලා. මේ එක මොකද එක පැත්තකින් ඒ ඇත්තම මේ හමුදා කණ්ඩේ නැත්තම් මේ ගම්මානේ විශාල අනතුරු. ඒක තමයි ඇත්ත තත්ත්වය. ඒ කියන්නේ දැන් මගේ ගම උල්පත්ත තාම මේ මයින් ගම්මානේ. දැන් ඒ හමුදා සොල්දාදුව නැතුණා නම් මේ ගමේ මේ LTT එක සම්පූර්ණයෙන්ම මේ ගමේ මිනිස්සු පාලනය කරනවා. එතකොට මේකේ මේ පීඩනය කියන එක හැම සමාජයකම තියෙනවා. එතකොට අර දැන් ඒ අර හමුදා ඛණ්ඩය ඇතුලේ ඉන්නව නම් කියන්නේ හමුදා ඛණ්ඩයට කිසියම් නීතිමාලාවක් තියෙනවා. ගමේ අයත් එක්ක සම්බන්ධකම් පවත්වා ගන්න පුළුවන් සීමාකම් තියෙනවා. යන්න පුළුවන් සීමා. හැබැයි මේ සීමාකම් බිඳෙන අවස්ථාවල් තියෙනවා. දැන් මට මතකයි අපි තබල ගම ප්‍රධාන වශයෙන් ගත්තාම ඒ ගම්මානේ ඒ කාලේ 1980 වල මට මතකයි මම දන්න කාන්තාව. ඒ කියන්නේ කාන්තාව කියන්නේ මට වඩා අවුරුදු කීපයක් වැඩිම ලක්කලා. ඒ ගමේ ඒගොල්ලන්ට දරුවන් පිළිසිඳලා. හැබැයි පියවරු නැහැ ඒගොල්ලන්. පියවරු තමයි අර හමුදා ඛණ්ඩවලට සේවයට බැඳි සේවය කරපු හමුදා නිලධාරී. right? නමුත් ඒක අර හමුදාවේ මේ ආයතේ ප්‍රශ්නයකට වඩා එතෙන්දී අර පුද්ගලයා ඇති කරගන්න සම්බන්ධතාවය. ඒ පුද්ගලයාට ඒ සම්බන්ධතාවය කියන්නේ ගමේ කාන්තාවන් සමග එයාට තියෙන බලය. හැබැයි අවසානයේදී මේ ඒ කාලේ තිබුණ දෙයක් තමයි ඒතරදේ ඛණ්ඩය කිසියම් කාලයක් විතර ඒ ගමේ රැඳෙන්නේ. අවුරුදු දෙකක් හෝ අවුරුද්දක් හෝ අවුරුදු තුනක් හෝ ඊටසේ ඒගොල්ලෝ ට්‍රාන්ස්ෆර් වෙලා වෙන ඛණ්ඩයක් එනවා. අවසානවකට අද වගේ මේ සංවිධානයේ ප්‍රබල නැති නිසා ඒ කමෙන් ගමෙන් ගියාට පස්සේ ඒගොල්ලෝ කොහාටද ගියේ කියලා කවුරුත් දන්නේ නැහැ. අර ගම ඇතුලේ ඉන්නකම් මේ සම්බන්ධතාවයේ ගොඩනගෙන ගමෙන් ගියාට පස්සේ කවුරුත් දන්නේ නැහැ. එතෙන්දී මේ කාන්තාව අසරණයි. ඒ එහෙම කාන්තාව ගණනාව අපේ ගම්මානේ අදතිනවා. දැන් ඒ සමහර අය හරිම ඉන්ට්‍රස්ටිං පොයින්ට් එක අදට ඒ සමහර ළමයි ඇත්තටම දන්නේ නැහැ ඒගොල්ලන්ගේ තාත්තා කවුද කියලා. ඒ මොකද ඒක වසන් කිරීම සඳහා විශාල ක්‍රියාවලියක් කරනවා. ඉතින් මේක ඉතාම ඛේදනීය තත්ත්වයක්. මෙන්න මේ වගේ ක්‍රියාවලිය තමයි ගම්වල සිදු වුනේ. එතකොට මේ අර ඒ කියන්නේ sexual exploitation කියන එක තාම ප්‍රබල විදිහට තිබෙනවා. ඒ තිබිච්ච තිබුණේකින් විශාල පිරිසක් පීඩාවට පත් වෙනවා. මම ඒක දැක්ක. මම දැකලා තියෙනවා එකම පවුලේ දැන් මේ කතාවේ කියන එකම සොල්දාදුවේ අම්මයි දුවයි දෙන්නා සමග සංලිංගිකව එකතු වෙනවා. ඉතින් මම දන්න පවුලක් තියෙනවා. මේ පවුලේ තාත්තා මැරෙනවා. එයා ගිනි තියාගෙන මැරෙනවා. ගිනි තියාගෙන මැරෙන්න හේතුව තමයි මේ එයාට මේ අද්දැකීම් දකින්න සිද්ධ. ඉතින් ඒක හැබැයි ඒක නේ අර සමස්ත හමුදාව එකතු වෙලා කරපු දෙයක් නෙමෙයි. ඒ හමුදාවේ හිටපු එක පුද්ගලයෙක්. නමුත් ඒ පුද්ගලයාට බලය එන්නේ ව්‍යුහය නිසා. මම දන්නවා අදට කොරියාවේ ඉන්නවා ජපාන් හමුදාව ඇවිල්ලා ලිංගිකව අපයෝනට ලක් කරපු කාන්තාව එයාට වයසයි වැඩිපත් වෙලා අදට ඒ ලිංගිකයට ලිංගිකත්වයෙන් අපයෝජනෙට ලක් වෙච්ච කාන්තාව අදට යුක්තිය ඉල්ලලා කැමර දෙනවා අදට යුක්තිය ඉල්ලලා සමන් කරනවා. ඒක තමයි යුද්ධයක් ඇතුලේදී මම හිතන්නේ අනිත් පැත්තේ මේ සොල්දාදුව පව පීඩනයට ලක් වෙච්ච කෙනෙක් ඔබට ආදරය කරන්න කෙනෙක් නැහැ. සෙනෙහස ලබන්න කෙනෙක් නැහැ. ඔබේ ලිංගික අවස්ථා සම්පූර්ණ කරගන්න අවස්ථාවක් නැහැ. ලැබෙන පළමු අවස්ථාවෙන් ඒක කරගන්න. ඉතින් ඒක තමයි ස්වභාවය. ඒ සියල්ල යථාර්ථයේ ඒ යථාර්ථය ඔබ මේ සිනමා සිත්තමට ඔබේ සිනමා නිර්මාණයට අරගෙන යන අවස්ථාවේ අපි සමාජයෙන් එල්ලුණේ පරපතර විරෝධය. මං කියන්නේ අපි මේ කතා කරන්නේ ඇත්ත. නමුත් ඒ ඇත්ත සිනමා වෙනස් සිනමා නිර්මාණ ඒක නිර්මාණයක්. නමුත් ඒකේ යථාර්ථය පිළිගන්න වෙනකොට තොන්ද අපි දන්නවා ඔය වගේ දේවල් ලෝකෙ පුරාමත් සිද්ධ වෙනවා. සමහරවල් අපිම පොරුවක් නෙමෙයි අපේ විහාරස්ථානයේ පවා ළමා අපයෝජන දෙවෙන දේවල් කියන උත්තරන් අපි දන්නවා.
කතෝලික පල්ලියත් එහෙම වෙනවා එනකොට. වෙනවා වෙන්නේ නැත්තේ නෑ අපි දැන් අපි දැක්කනේ ඕස්ට්‍රේලියාවේ එහෙම මේ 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 කාදිනල්වරේකට පවා ඉන්නා සිසු නඩුදක උපවැටිකම් මේ මේ සියල්ල මේ සියල්ල අපි ඇත්ත කියනකොට සමාජයේ නිකාමත්ව කුක්ක විදියට අති බලපතල විරෝධයක් මතන. ඇයි අපි මේ ඇත්ත කතා කරන කතා කියන්නේ මේ තරම් විරෝධයක් කරපන්නේ? ලංකාවේ සමාජයේ මම හිතන්නේ සරලයි අපි අපේ සමාජයේට කිසිදු ඉදිරි දැක්මක් නැහැ. ඉදිරිගාමි බවක් මට නම් ඉතාම අඩුවෙන් පේන්නේ. ඒකට හේතුව තමයි අපේ සමාජය කිසියම් විදිහක තර්කවාදී තැනක ඉඳලා නෙමෙයි දේවල් තීරණය කරන්නේ. එයා හැම වෙලාවෙම හැඟීම් මත තමයි දේවල් තීරණය කරන්නේ. හැඟීම් කියලා කියන්නේ ඉතරක් දෙයක තමන්ට ඒ අවස්ථාවේ ඇති වෙන කම්පනියත් එක්ක දෙන දෙයක් නේ. නමුත් උදාහරණයක් විදිහට අපි අපේ සමාජයේ මැතිවරණයකදී අපේක්ෂකය දිනන අපේක්ෂකය ඡන්දය දෙන අපේක්ෂකය තෝරන තීරණය කරන මේ අවස්ථාවේ ඇතිවන කිසියම් තත්ත්වයක් යක්ති උදාහරණයක් මට මොකක්ද ලැබෙන වාසිය කියලා දෙන්න සහ උදාහරණයක් විදිහට අපේ නායකයෙක් හෝ නායිකාවක් බෝම්බෙකට හවුනා නම් එතෙන්දී එයාට සිදුවලා තියෙන කිසියම් හානියක් පදනම් කරගෙන ඇතිවන සහකම්පණය නිසා තමයි එයාව ජනාධිපති හෝ ජනාධිපති කරන්නේ. නමුත් ඒකට අපි එයාව ජනාධිපති කරන්නේ හෝ ජනාධිපතිනේ කරන්නේ කිසියම් කිසියම් ප්‍රතිපත්ති මාලාවක් පදනම් කරගෙන නෙවෙයි. මොකද අපිට එහෙම ප්‍රතිපත්ති මාලාවක් අධ්‍යයනය කරන්න අවශ්‍ය කරන තාර්කික ඥානෙ මේ සමාජය තුළ ඇත්තේ නැහැ. ඒ තාර්කික ඥානෙ අපිට ලබා දෙන්න නම් අපි අධ්‍යාපන ක්‍රියාවලිය ශක්තිමත් වෙන්න ඕනේ. අපි අධ්‍යාපන ක්‍රියාවලිය තුළ තර්ක ඥානයට කිසියම් අවස්ථාවක් ලැබෙන එක ඉතාම විරලයි. එතකොට අපි හැමෝම පිළිගන්නේ අපිට තව කෙනෙක් කියන දේ. උදාහරණයක් විතර අපිට දෙන්න. අපේ ලංකාවේ සාතිසේ බෞද්ධයේ බෞද්ධාගම කියුණාට ඒ අය පින් නොපදින්නේ බුතහරි. උදාහරණයක් විදිහට අපි ගෞතම බුදුන් වහන්සේ යා කාරණා සූත්‍රයේ උන්වහන්සේ ප්‍රකාශ කළේ මම කියන නිසා පිළිගන්න එපා. ඔබ හැඟෙනවා නම් මේක පිළිගත යුතුයි ඔබේ තර්ක ඥානයට අනුව ඔබ පිළිගන්න. අද එසේ නෙවෙයි. අද අපේ පන්සලේ හාමුදුරුවෝ මොකද්ද කියන්නේ අපි ඒක පිළිගන්නවා. අපි ඇත්තටම භක්තිවන්තයි. අපේ සමාජයේ භක්තිවන්තයි. භක්තිවන්තයන්ගෙන් සමාජයක් දියුණු වෙන්නේ නැහැ. ඒකට මේ රෂනලයිස් කරන්න ඕන සමාජය. මම මේ ඉතාල ලස්සන කතාවක් කියන්නේ. මගේ යාළුවෙක් කෑගල්ලේ මේ චිත්‍රපටිය තහනම් කර වෙලාවේ IKN එක තමයි මේක මේ නරක විදිහට මේ ප්‍රවෘත්තියකින් ඉච්චේ ඒගොල්ලෝ තමයි මගේ ජීවිතේ විශාල බලපෑමක් කරපු මාධ්‍ය. අදටත් ඒ බලපෑම එසේම තියෙනවා ගම ඇතුලේ රට ඇතුලේ හැමදැනම සමහර අය අපි කොච්චර කිව්වත් මේ ඕක NGO ප්‍රොජෙක්ට් එකක් NGO ප්‍රොජෙක්ට් එකක් රට විනාශය රට විනාශය සල් පොලේ විනාශ කරලා දේශද්‍රෝහි සිනමා කරු කියන ඒ ලේබලෙත් තියෙනවා. ඒක නැති කරන්න ඉතාම අපහසු. මගේ මිත්‍රයාගේ කතාව ඉතාම ඉන්ට්‍රස්ටිං කතාවක්. මගේ මිත්‍රයාගේ තාත්තා උදේ කියනවලු මේ දන්නවද අර එකෙක් චිත්‍රපටයක් හදලානේ මේ මේ රට පාවදෙන චිත්‍රපටයක් නේද කියලා මගේ යා මිත්‍රයනේ මගේ මිත්‍රය කිසියම් විදිහට වාමාංශික දේශපාලන ව්‍යාපාරයකට සම්බන්ධ කෙනෙක්. එතකොට ඇත්තම ඊට දවස් දෙකක විතර කලින් මම එයාට ෆිල්ම් එකේ ලින්ක් එක එවලා මම කිව්වා මේක බලන්න කියලා. ඊට පස්සේ එයා බලලා දුන්නා. තාත්තා මිනහවලු අර කිව්වට තාත්තා චිත්‍රපටිය බැලුවද කියලා. නෑ මම බැලුවේ නෑ කිව්වා. තාත්තා මගේ මිත්‍රයා වළු මගේ ළඟ ෆිල්ම් එක තියෙනවා මම පෙන්නන්නද කියලා. නෑ නෑ මට මොකද දැනගන්න ඕනේ IT එකේ ඔක්කොම කිව්වනේ. ආයි ඉතින් හිතලා බලන්න නිවස ඇතුලේ පුතා ඉතාම තර්කානුකූල පදනමක් මත දේවල් තීරණය කරන තීන්දුව කරන වාමාංශික බලපෑමක් තියෙන වාමාංශික දේශපාලන ව්‍යාපාරයක සම්බන්ධ කෙනෙක්. නමුත් ඔහුගේ තාත්තගේ හැසිර ඒ කියන්නේ තරිවැඩක් නෙවෙයි තාත්තගේ පිළිගත්ත IT එකේ කියපු නිසා ඒ නිවුස් එක. අපිට හිතන්න පුළුවන් අපේ සමාජයේ මොන තරම් අර වගේ පවුලක තාත්තගේ සිතුවිල්ල මේක නම් සරතේ සමාජ සමස්ත සමාජයේ ගැන අපිට ලොකු එක්තරා විදිහක අවබෝධයක් ගන්න පුළුවන් චිත්‍රයක් ලබා ගන්න පුළුවන් සුපද. එහෙම සමාජයක් මේ වගේ චිත්‍රපටයක විරුද්ධව නැගිටින්නට ගැන මම සිනමාකරුවෙක් විදිහට ඒ කම්පැනිට පස් දෙන්නේ නැහැ. මම හිතන්නේ අපි මේ සමාජයේ තව තවත් ආලෝකමත් කර යුතු. ඒ සමාජයට අපි තව තවත් කතා කර යුතු. එසේ නමුතුනොත් වෙන්නේ අපි මට තාම දරුවෙක් නෑ නමුත් කිසියම් දවසක මට දරුවෙක් කියලා දෙන්න පුළුවන්. අපි මගේ සහෝදර සහෝදරියන් ළමයි ඉන්නවා. එයා කවදා හරි තව පරම්පරාවක් නිර්මාණය කරනවා.
මේ ඉදිරියට එන පරම්පරාවල් පරම්පරාවලු කිසියම් අඳුරට තමයි දිවිය ගෙවන්න සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා අපි හැම වෙලාවෙම මේ සමාජයේ ස්වභාවය තේරුම් අරගෙන ඒක ආලෝකමත් කිරීම සඳහා කටයුතු කරනවා. ඒ අර්ථයෙන් මම ඇත්තටම මේ සමාජයේ පැනනගිත විරෝධය මම ඒකෙන් මගේ අනිත් ඊළඟට කරන්න යන වැඩේ මම නැවැත්වෙන්නේ. මොකද මට මේගොල්ලොත් එක මේ වෙලාවේ තර්ක කිරීමෙන් සටන් කිරීමෙන් මට ලබන්න පුළුවන් ජයග්‍රහණ ඒ මොහොතේ නැහැ. මොකද ඒ තරම් බලවත් ඒ සමාජයේ වෙලා. උදාහරණයක් විදිහට මට ආණ්ඩුවට සම්බන්ධව නායක හඳුරු කෙනෙක් මගේ තම ගෞරවනීය මහාචාර්යවරයෙක් වන්ද ඔහුට පණිවිඩය දීලා තිබුණා. මොකද මම එක වස්තව ලංකාවට එන්න හැදුවා. මම හිත කොරියාවේ හිටියේ. එන්න හැදුවා මොකද මට දැන් ආරක්ෂිත මගේ නම ලිව්ව CID එකට ගෙනින හතරට අට. මට ඕන වුණා ඒ අර බේරණ නිසා එන්න මට අවශ්‍ය වුණා. ඉතින් මම මේ මහාචාර්ය රක්ෂතා කියන මම එන්න ලැස්ති මොකද තප්පේ. ඉතින් ආර දාන ආණ්ඩුව සම්බන්ධ නායක හඳුරට කතා කළා. කල්පනා නායක හඳුරු කිව්වා ඔය කොල්ලට ඔන්න ඔහෙට වෙලා ඉන්න කියන්නේ මෙහි આવොත් මේ අක්ක ඔයාව මරාගෙන තමයි. මම සමාජයට වඩාත් සමාජයේ හසුරුවන එකේ කාමක බලවේග කියලා. ඒත් මම දැන් මේ මාධ්‍ය කියන දේ ගැන මම කැමති වඩා ප්‍රබලව දැනගන්න. අපි දැක්කා වාගේ ජීවිතේ විනාශ කරන කොයි තරම් එකයිගේ මාර්ගාව සංකරද පොදු නිර්මාණයේ ඒ වගේ ඉතාමත් දෙවන්ත කැටලිකී පහක් විදිය ප්‍රචාරයක් දීලා මේ මඩ ගෙස්සන මඩ ගෙස්සන මේ ජීවිතේ විනාශ කිරීම. ඉතින් අපි දැක්ක මිනිස්සු මේ ජීවිත විනාශ කර හැටි අපේ මාතෘකාවට. වෛද්‍ය ශාපික ජීවිත නම් අපි වෛද්‍ය ශාපියත් කතා කරා. වෛද්‍ය ශාපික කියනවා කියන්නේ මේ මොහොතේ තෝ සූදානම් මේ මාධ්‍ය හැම එකමගේ කතාවක් කියන්නේ මම දැක රාජිත් ඉන්නක වගේ අය දුවගේ වේදනාව වෛද්‍ය වේදනාව කියලා තුන වෛද්‍ය ශාපිකට කිව්වා මේක කියන්නේ මම මේ කවදා හරි මේ කතාව කියනවා කවුද කලේ මාධ්‍ය දේශපාලන පක්ෂ සහ රාජපක්ෂවාදීන් එකතු වෙලා කුරුණෑගල මේ වෛද්‍ය විශේෂඥ වෛද්‍ය නිලධාරීන් ප්‍රධානීන් වගේ මාධ්‍යත් එකතු වෙලා පච්චාවි ජීවිත විනාශ කළා දැන්. එතකොට අපි තව කොච්චර දේවල් දැක්කද? වද පොත්තු කතා දැක්කා. එතකොට නයි මතු වෙනවා දැන්. මේ සියල්ල කරේ මාත්‍රිනේ. තව ඉතින් මේ මාත්‍රිවල තියෙන බලය බලපෑම අතිශය භයානක අතිශය දරුණු කොයිතරම් විනාශකාරී විදියට සමාජයක මේ සමාජික විනාශයකට තුඩු දෙන විදිහට කටයුතු කරන්න පුළුවන් දෙයක්. අන්න සමාජය කියන එක නෙමෙයි. මොකද අපි සමාජය හැමදේම ඒ මොනවාද හැමදේම කියලා මෙන්න බලන්න පුළුවන් අක්කම කියන්නේ කොච්චර සාක්ෂරතාවයක් තිබුණා. මාධ්‍යයට සංඥානික අවබෝධයක් තියෙනවා මාධ්‍යයේ. මාධ්‍ය කරුවන්ට වඩා මාධ්‍ය මිහිවමයි. ඒ මාධ්‍ය හිමිකාරීත්වයට ඒගොල්ලන්ට සංඥානික අවබෝධයක් තියෙනවා අපේ සමාජයේ චින්තන පරාසයක. එතකොට ඒකට තමයි ඒගොල්ලෝයි ඕන අවශ්‍ය ඕන කරන අමතුම කරන්නේ. ඒ ඉතින්දී අපිට මාධ්‍ය වෙනස් කිරීමෙන් පමණක් මේ ක්‍රියාවලිය ජයග්‍රහණය කරන්න බෑ. ඒකට සමාජයේ කිසියම් විදියකට වෙනස් කිරීමකට ලක් කරනවා. ඒ කියන්නේ මම කියන්නේ මේ සමාජයේ ප්‍රතිසංශෝධනය කරන්න ඕනේ. මොකද සංශෝධනය කරන්න සමාජය අපිට තිබුණේ නෑ සර්වජය කවදා. අපි සමාජයේ හැමදේම කිසියම් කෙනෙක් කියන දේ පසුපස ගියානස තාකාන්තුල තීරණය කරන නෑ කිසි දෙයක්. අදට අපි මේ අත්විඳින අරුදුදේ ස්වභාවය අර්බුදයට හේතු අපේ කර්කානුකූල හිතුම නැති නිසා දේවල් පිළිබඳ. එතකොට මම අර මුලික කිව්වා වගේ සාමාන්‍ය අවශ්‍ය කරපු කර්කණාමය සැපයුව එතන මාධ්‍ය හිමිකාරීත්වයට පහසු වෙන්නේ නැහැ ඒ සමාජයේ මෙහෙම. නමුත් දැනට තියෙන தත්ත්වය එහෙම නෙවෙයි. දැනට තියෙන தත්ත්වය පිළිබඳව මාධ්‍ය හිමිකාරීත්වයේ තාමදී දැන් කැලිම ඍජු ප්‍රශ්නයක් තියෙනවා. මම දැන් සාකච්ඡාව අවසන් කරන්න කලින් දැන් අපි දැක්කා ශිෂ්ම නිර්වද කියන කතාවත් එක්ක ගායශපිරේ රටේ මොකද දැන් සිදු වෙච්ච අත්දැක මාත්මින් ටක් තමයි දැන් කතා කරලා හැමදාම ඉන්නේ. දැන් ඔබ ගිල්ලෙන මාධව සිනමා සික්කමේ නිර්වද යොදාගත්තේ ඒ සිනමා සික්කමට අවශ්‍ය නිසා නැත්නම් මාකටිං කිව්වේ. මට පබ්ලික් ඇපීල් එකක් ගන්න පුළුවන් චිත්‍රපටයක් හදන්න ඕනද ටූල්ස් කොහොමද දන්නේ. මම ඉගෙනගෙන ඉගෙන නැණෙන්නේ. ඔව් මට ඕනුනේ මගේ ආත්මයේ කිසියම් විදිහක ශාන්තියක් දෙන චිත්‍රපටයක් කරන්න. සමාජයේ කිසියම් විදිහක ආලෝකයක් එක්කන චිත්‍රපටයක් කරන්න. හැම මේ චිත්‍රපටයේ හැම අංශුවක් හේතු ප්‍රත්‍යයක් අනුව තමයි යන්නේ. ඒ කිසි දෙයක් චිත්‍රපටයට පිටින් ගෙනාපු ඒ ආඛ්‍යානයක් පිටින් ගෙනාලා එල්ලපු දේවල් නෙමෙයි.
මුළු චිත්‍රපටයේ ආඛ්‍යානය ඔබ බැලුවොත් ඉතා හොඳින් මේ හැම සිදුවීමක්ම එකිනෙකට බද්ධ වෙලා තියෙනවා. චිත්‍රපටය ඇතුලේ කිසිම දර්ශනයක් ඉවත් කරන්න නැහැ. ඒක තමයි හොඳම දේ. එක දර්ශනයක් ඉවත් කරොත් ඒ චිත්‍රපටයේ ආඛ්‍යානය විශාල කඩාවැටීමකට ලක් වෙනවා. නමුත් මේ චිත්‍රපටයේ එකතු දර්ශනයක්වත් නැහැ. එහෙම හේතු ප්‍රත්‍යයෙන් තොරව ගොඩ නැහැ. එතකොට මාත් කියන්න ඕන ප්‍රමාණය ඔප්පු කරලා දෙන්නම්. මේ ලිංගිකත්වය කියන එක මම පාවිච්චි කරන මාකටිං ටූල් එකක් විදිහට. ඊළඟට තමයි ඉගිල්ලෙන මානෝ චිත්‍රපටයේ ලිංගිකත්වය කියන්නේ තව කෙනෙකුට ප්‍රහර්ෂණය සපයන එකක් නෙවෙයි. තව කෙනෙක්ගේ ප්‍රමෝදයට අවශ්‍ය කරන පසුබිම සකස් කරන රූප රාම නෙවෙයි ඉගිල්ලෙන මානෝ චිත්‍රපටයේ තියෙන නිමිත. ඒ ලිංගිකත්වය ඒක තියෙන්නේ අපේ සමාජයේ කොහොමද කාන්තාවන්ව එක්ස්ප්ලොයිට් කරන්නේ. ඒ කියන්නේ කාන්තාවන් කොහොමද සංඥානික හෝ අවිඥානික ඒ අයව ලිංගික වහල්භාවයකට තමන්ගේ බලයට නතු කරගන්නේ කොහොමද? ඉතින් මම හිතන්නේ නැහැ මේ චිත්‍රපටයේ කිසි වෙලාවක ලිංගිකත්වයේ කියන්නේ ඒක වෙනම විෂයක් විදිහට සාකච්ඡා කරන්න පුළුවන් කියලා. මොකද මේ ආඛ්‍යාන විසින් සාකච්ඡා කරන්නෙම එවැනි ප්‍රශ්න. ඉගිලෙන මාළුව මේ දිනවල වන් ගෝල් ෆේස් පීසර් සිනමා ශාලාවේ පීවීආර් සිනමා ශාලාවේ ප්‍රදර්ශනය වෙනවා. අපි කැමති ඔබටත් ආරාධනා කරන්න හැවිලා නරඹන්න කියලා සමුගන්න කවි සංජීව ඉගිලෙන මාළුව අරගෙන එනවත් එක්කම මේ අවුරුද්දේ ඔබ තවත් සිනමා සිත්තම් දෙකක් ප්‍රදර්ශනය කරන්න බලාපොරොත්තු වෙන කෙටියෙන් මේ ගැන විස්තර කරොත් ඒ කතන්දර දෙකම කිසියම් ජීවිත කතා දෙකකට සම්බන්ධ කතන්දර නේද? ඔව් දැන් ආසු කියන චිත්‍රපටයේ සර්වජයී මේ හිටපු කතාන කරු ජයසිරි මහත්මයා දෙමින් ඉන්දිරා ජයසූරියා ඇය පියුරු පිළිකාවකින් ජීවිතක්ෂයට පත් වුණා. මේ ආසු කියන චිත්‍රපටයේ ඇයගේ ජීවිත කතාව පදනම් කරගෙන නිර්මාණය වෙච්ච චිත්‍රපටයක්. මලික්මනටම ආව බලන්නේ. එතකොට විහම ප්‍රේමියම පීකෝ ක්ලබ් එකේ චිත්‍රපටයේ සබිත පෙරේරා මහත් ප්‍රධාන චරිත නිරූපණය කරන දිනාරා සහ කලක ප්‍රභාසර් කියන තරුණ නළුවා නිලියත් එක්ක ඉන්නවා. මේ චිත්‍රපටය පදනම් වෙන්නේ මගේ වැඩිහිටි සහෝදරයෙක්. එයා නැති වුණේ යාද පපිල් සිදුරකින් 1996. ඉතින් මේ ඒ චිත්‍රපටයේ පදනම් වෙන්නේ ඇයගේ ජීවිත කතාව. නමුත් ඇයගේ ජීවිත කතාව පදනම් කරගෙන මම අපේ රටේ පවතින සමාජ දේශපාලන ආර්ථික තත්ත්වය පිළිබඳව කිසියම් විදිහක ප්‍රකාශනය මේ චිත්‍රපටයේ ඇතුළේ නිර්මාණය කරන්න උත්සාහ කරනවා. ඉතාමත්ම අනුවේදනීය කතාපුවත් දෙකක් රැගත් සිනමා සිත්තම් දෙකක් මට තවමත් අරමඟ ලැබිලා නැහැ. ඒ සිනමා සිත්තම් දෙකම කොහේ හරි ඉඳන් අම්මා අපි දිහා බලන් ඉන්නව ඇති නේද? විශාවයි දුමින්දවයි අපි ළමා නිවාසයකට බාර දෙන්න. මම බේතක් ලියලා තියෙනවා. ඒ බේත ටිකක් ගන්න. මාත් එක්ක වැඩ කරන්න කැමති නම් මේ කාඩ් එකේ තියෙන නම්බර් එකට කෝල් කරන්න. මම හම්බෙන්නේ. වෙල්කම් වක්කම් වික්ක ස්වීඩ් නුයි නෙදර්ලන්ත අයයි ගොඩක් මෙල්ලනි ගෑනු ළමයි. මම බලාපොරොත්තු වෙනවා ඒ චිත්‍රපට දෙකක් අරගෙන ඒකෙනත් මේ වගේම සාකච්ඡාවක් කරන්න. ඉතින් දැනට අපි සමගනිමු. බොහොම ස්තුතියි සංජීව මේ සාකච්ඡාවට සම්බන්ධ වෙලා. ඒ වගේම අපිත් එක්ක රැඳී සිටි ඔබ හැම දෙනාටම ස්තුතියි. ඉක්මනින් ආයෙත් හමු වෙමු.